මනුස්සත් දෙරණ, සියල්ලට ප්‍රථම මිනිස්කම. මනුසත් දෙරණ 86 වන වෛද්‍ය සායනය මෙවර තිස්සමහාරාම මුතියම්මාගම කනිෂ්ඨ විද්‍යාලයේදී පසුගියදා පැවැත්වුණා. ඒ සඳහා රාගම ලීසන්ස් රෝහල ප්‍රධාන අනුග්‍රහය ලබා දුන්නා. දෙරණ මාධ්‍ය ජාලය විසින් පවත්වන 86 වෙන මනුසත් දෙරණ වැඩසටහන සඳහා මෙල්ඩෝ සන්නාමය යටතේ අපිත් මෙවර දායකත්වය ලබා දුන්නා. දෙරණ මාධ්‍ය ජාලය විසින් කරගෙන යාමට ලබන මෙම කටයුතු ඉතාමත් හොඳ මේ කර්තව්‍යයක්. මෙම කර්තව්‍ය සඳහා දිගටම අපි දායකත්වය ලබා දෙන අතර මේ සාර්ථක වේවා කියා ප්‍රාර්ථනා කර සිටිනවා. දෙරණ ආයතනය සහ මෙල්ඩෝල් ආයතනය මගින් සිදු කරන ගැබිණි මාතාවන් වෙනුවෙන් මේ පරිත්‍යාගයට ගොඩාක් ස්තුතියි. මනුසත් දෙරණ සිප්සල්ප පුදුව යටතේ ගැමුණුපුර කණ්ඩු විදුහලේ දූ දරුවන්ට ක්‍රීඩා භාණ්ඩ ලබා දී තිබුණා. අප පාසලේ සිටින දරුවන් වෙනුවෙන් මේ කර සමාජ සත්කාරය ඉතාමත්ම අගය කොට සලකනවා. දෙරණ මාධ්‍ය ජාලය විසින් ක්‍රියාත්මක කරනු ලබන මනුසත් දෙරණ මුතියම්මාගම කනිෂ්ඨ විද්‍යාලයට වගේම අවට වෙනත් පාසල් කිහිපයකටත් ක්‍රීඩා උපකරණ, ඒ වගේම පොත්පත් ආදියත් මේ වැඩසටහන යටතේ ලබා දීම සිදු කළා. ඒ නිසා මං හිතනවා මෙවැනි වැඩසටහන් තවදුරටත් ක්‍රියාත්මක කරන්න මේ දෙරණ මනුසත් දෙරණ කාර්ය මණ්ඩලයට ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබෙන්න කියලත් මේ මොහොතේ අපි ප්‍රාර්ථනා කරනවා. මනුස්සත් දෙරණ, සියල්ලට ප්‍රථම මිනිස්කම.